Eluvankulam යන ගමන මේ මේ මන්නාර පාරේ යන්නේ Eluvankulam. ඊට කලින් අපිට හම්බ වෙන Eluvankulam පස්සේ Wilpattu කෙලේ ඉතින් කෙලේ මැද පුත්තලමින් ඉඳලා ඉල්ල Eluvankulam පහු කරා. Eluvankulam පස්සේ අපි ඇතුළුනේ Wilpattu වනාන්තරයට. මේ Wilpattu වනාන්තරයේ මැදින් තමයි දැන් අපි යන්නේ. මෙතන කිලෝමීටර් 38ක් මේ වගේ පාරක. උරු පාරේ තමයි යන්න තියෙන්නේ. බෝඩියර් ෆයිජිප්ටක් වගේ වාහනයක් නැතුව වෙනත් වාහනයක් යන්න බොහොම අසීරු පාර. තනිකරම කැලෑව කිලෝමීටර් 38ක් යන්න තියෙන්නේ මේ Wilpattu කැලෑව මැද්දේ. අපි එතන කෝසුවෙන් එගොඩ වුණා. ඒ කෝසුව තමයි කලාව හරහා තියෙන්නේ. හරි අමාරුම තැනක් එගොඩ වෙන්න. අපි එතනින් එගොඩ වෙලා දැන් වනාතුල්ල බහු කරලා සිලා වතුරට යන ගමන් කිලෝමීටර් 38ක් මේ වගේ මාර්ගය අපිට යන්න තියෙනවා.
අතිශය දුෂ්කර මාර්ගයක අපි කිලෝමීටර් 38ක් ආවා. විල්පත්තු කැලේ මැද්දේ ඇවිල්ලා මෙතනින් තමයි අපි එළින්නේ මුසලි ප්‍රාදේශ සභාවට ඇතුළු වෙන තැනදී අපිට ආයෙ නැවතත් කාපට් පාර හම්බ වෙනවා. එතෙක් ආවේ ඉතාම අමාරු මාර්ගයක වලවල් වැඩි හැමදේම කියන්නේ වාහනයක 4 wheel වාහනයක් නැත්නම් එන්න එපා කියන දේ තමයි අපි කියන්න තියෙන්නේ. දැන් ඉන්නේ සිලාවතුර කියන නගරේ. කියන්නේ හොඳ පාරට ඇවිල්ලා තියෙන්නේ. අති දුෂ්කර මාර්ගයේ විල්පත්තු ඉඳලා ඇවිල්ලා ඒ දුෂ්කර මාර්ගය ඇවිල්ලා දැන් මේ කාපට් පාරට ඇවිල්ලා එතන තමයි මන්නාරමට යන පාරේ සිලාවතුර. කියන්නේ නගරයක් හැම පළවෙනි තැන සිලාවතුර නගරය ඇසෙන තැන අපි මේ ඉන්නේ.